අම්මේ මේ කන්නේ නම් කුඹර ඕන් කරගන්න පුළුවන්. ඒත් අර අපේ අර බඩේරුංග කොරටෝට මොකද කරන්නේ අපි? ඇයි මහතුනෝ එහෙම කියන්නේ? ඇයි කියලා අහන්නේ? මතක නැද්ද ගියපාරේ වෙච්ච නස්කත්තිය? යන්තම් වගාව සේනගෙන් ගලව ගත්තා. ඒත් ඉතින් මේ පාර මොකද කරන්නේ? මේ මහකන්නේ සේනා දනපුවා පරදවමු. සාර්ථක බඩේරුංග අස්වැන්නක් සඳහා ඔක්තෝබර් 15ට පෙර ඔබේ වගා කටයුතු අවසන් කරන්න. නිර්දේශිත ක්‍රමවේදයන් පිළිපදින්න. තාක්ෂණික උපදෙස් සඳහා 19:20 කෘෂි උපදේශන සේවාව අමතන්න. නැතහොත් ඔබ ප්‍රදේශයේ කෘෂිකර්ම උපදේශක හමුවන්න.